ඔන්න අපි ෆෙයාලන් ඇල්ල බලලා අපි ආවා ෆෙයාලන් ඇල්ලේ උඩට. උඩ තියෙනවා තව හරි අපූරු දිය ඇල්ලක්. අන්න ඒ දිය ඇල්ල බලන් තමයි අපි මේ පහළට යන්නේ. මෙතන බයිසිකලේ දාලා මේ අඩිපාර දිගේ පහළට ගියාම මේ පේන දිය ඇල්ල ළඟට යන්න පුළුවන්. පේනවනේ. හරි අපූරු සුන්දර දිය ඇල්ලක්. ඉතින් මෙච්චර ආපු එකේ ඒක බලන්න නැතුව ගියොත් අපරාධයක් වෙන හින්දා අපි කොහොම හරි ඔන්න හොයාගෙන ආවා ෆෙයාලන් ඇල්ලේ උඩට. මම හිතන්නේ මේකේ නම අප්කොට් ඇල්ල. අපි යමු අප්කොට් ඇල්ල බලන්න. මඩ වෙලා විතරක් නෙවෙයි ගල් තලාව නම් ලිස්සනවා පුතේ. ඔන්න අපි ආවා ෆෙයාලවන් ඇල්ල උඩට. මේ උඩ ෆෙයාලවන් ඇල්ල. එහෙමත් නැත්තම් අප්කොට් ඇල්ල.